සැනසුම් පුවත් ලද සනින්ගෙනෙන අපගේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. රටේ පවතින COVID ව්‍යාප්තිය පාලනය කිරීම සඳහා තවත් සතියක හෝ දෙකක කාලයක් අගුරු දැමීමට පියවර ගත් යුතු බව එක්සත් ජාතික පක්ෂයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී රනිල් වික්‍රමසිංහ මහතා ප්‍රකාශ කර සිටි. රාජ්‍ය විසින් දැනටමත් වෛරස පාලනය කිරීම සඳහා දින 10ක කාලයක් සඳහා රට ලොක්ඩවුන් කර ඇති නමුත් ඒ වත්මන් වෛරස ව්‍යාප්තිය මැඩලීමට ප්‍රමාණවත් නොවන බවයි රනිල් වික්‍රමසිංහ මහතා විශේෂ ප්‍රකාශයක් සිදු කරමින් කියා සිටියේ. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීම සඳහා අපගේ YouTube චැනලය subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.